You are warmly welcome to my channel English with Nuraj. අද සුපුරුදු පරිදි ඔබ මගෙත් එක්ක එකතු වෙලා ඉන්නේ අලුත් පාඩමකින් question words තුනක් පිළිබඳව ඉගෙන ගන්න. අපි මේ මොහොතේදී මම ඔයාලට කියා දෙනවා මේ පාඩමෙන් කොහොමද සරලව ප්‍රශ්න නගලා කොහොමද අපි එදිනදා ඉංග්‍රීසි කතාවේදී ඒ ප්‍රශ්න පද භාවිතා කරලා කොහොමද ඉංග්‍රීසියෙන් ප්‍රශ්න තව කෙනෙක්ගෙන් අහමින් මේ කතාවක් කොහොමද බිල්ඩ් අප් කරන්න කියන අදහසයි මේ පාඩමෙන් මම ඔයාලට දෙන්න බලාපොරොත්තු වෙන්නේ. මම මෙතනදී ඔබට අරන් තියෙනවා ප්‍රශ්න පද තුනක්. why ඇයි කියන එක, what මොකක්ද මොනවද කියන අදහස ලබා දෙන ප්‍රශ්න පදය, when කොයි වෙලාවේද කවද්ද කියන අදහස ලබා දෙන ප්‍රශ්න පදය. ඊටමත් සරල ප්‍රශ්න පද තුනක් වුණාට අප එදිනෙදා ජීවිතය තුළ බහුලව කතා කරමින් අවශ්‍ය වෙන ප්‍රශ්න පද තුනක් තමයි අද මම මේ පාඩමෙන් ඔයාලට කියා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. පළවෙනි ප්‍රශ්න පදය මම ගන්නවා why. why දමමින් ඔබට ප්‍රශ්න පහක් මම කතා කරනවා. කොහොමද මේ ප්‍රශ්න පහ අපි කතාවේදී යොදාගන්නේ? එතකොට ඔබට පුළුවන් ඒ උදාහරණ බලමින් ඔබට පුළුවන් ක්‍රියාපද මම ගන්න ක්‍රියාපද වලට අමතරව වෙනත් ක්‍රියාපද භාවිතා කරමින් ඔබට පුළුවන් සාර්ථකව ප්‍රශ්නයක් තව කෙනෙක්ගෙන් අහමින් ඉංග්‍රීසියෙන් කතාව ආරම්භ කරන්න. මම පළවෙනි ප්‍රශ්න පදයේ විදිහට ගත්තේ why. why කියන එකේ තේරුම ඔබ දන්නවා. why කියන්නේ ඇයි? දැන් මම මෙතනදී කතා කරනවා ඔයාට ඇයි ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්නේ? ඇයි ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්නේ? ඔබට කාගෙන් හරි අහන්න ඕන වුණොත් ඇයි ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්නේ කියලා. එතකොට ඔබ ගන්න ඕන ඔබ හොඳට තේරුම් ගන්න ඕන මේ ප්‍රශ්නය අහන්න කලින් තේරුම් ගන්න ඕන මේක ඉංග්‍රීසි ඉගෙන ගන්නවා කියන්නේ හැමදාම ඉගෙන ගන්න දෙයක්. එතකොට මේක අපි මේ පුද්ගලයන් අහන්න ඕන do දාමින් why do you learn English? why do you learn English? ඇයි ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්නේ? දැන් මේ do දමමින් අපි අහන්නේ you එකනේ do අපි ඉදිරිපස කෙනාගෙන් අහන්නේ. එතකොට අපි හැම වෙලාවෙම පාවිච්චි කරන්න ඕන do කියන පදය. ඇයි ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්නේ? why do you learn English? why do you learn English? පුරුද්දක් වශයෙන් කරන අප එදිනෙදා ජීවිතය තුළ පුරුද්දක් වශයෙන් කරන ප්‍රශ්නයක් ඇසීමේදී ක්‍රියාපදයක් සමග ප්‍රශ්නයක් ඇසීමේදී අපි භාවිතා කළ යුතු පදය තමයි do. why do you learn English? ඇයි ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්නේ? ඇයි ඔයා ඉංග්‍රීසියෙන් කතා කරන්නේ? එතකොට ඔබ අදත් කතා කරනවා, හෙටත් කතා කරනවා, අනිද්දාත් කතා කරනවා. ඔබේ ජීවිතයේ පුරුද්දක් වශයෙන් අසන ප්‍රශ්නවලදී ඔබ භාවිතා කළ යුතු වන්නේ do කියන පදය මුලට අරගෙනයි. එහෙනම් ඇයි ඔයා ඉංග්‍රීසියෙන් කතා කරන්නේ? why do you speak in English? why do you speak? කතා කරනවා කියන ක්‍රියාපදය ගන්නවා speak. why do you speak in English? ඇයි ඔබ ඉංග්‍රීසියෙන් කතා කරන්නේ? ඊට පස්සේ අපිට කියන්න පුළුවන් ඇයි ඔයා පුස්තකාලයට යන්නේ? ඇයි ඔයා පුස්තකාලයට යන්නේ? ඔබ පුරුද්දක් වශයෙන් පුස්තකාලයට යන කෙනෙක්ගෙන් අහනවා ප්‍රශ්නයක්. ඇයි ඔයා පුස්තකාලයට යන්නේ? why හැමදාම කරන දෙයක්. එහෙනම් do යොදනවා. why do you go? යනවා කියන ක්‍රියාපදය දන්නවා go. why do you go to the library? why do you go to the library? ඊට පස්සේ අපිට පුළුවන් අහන්න ඇයි ඔයා හැමදාම හවසට යාළුවෝ හම්බෙන්නේ? හම්බවනවා කියන ක්‍රියාපදය meet. පුරුද්දක් වශයෙන් හැමදාම හවසට හම්බෙනවා. එහෙනම් අපි දන්නවා ඇයි කියන ප්‍රශ්න පදේ යොදා ගන්න ඕන. ඇයි කියන්නේ why
do you meet your friends? Why do you meet your friends in the evening? හවසට කියන්නේ in the evening. එහෙනම් අපි අහනවා ප්‍රශ්නයක් why do you meet your friends in the evening? ඊට පස්සේ ඔබට අහන්න පුළුවන් ඇයි ඔබ මේ වීඩියෝ එක නරඹන්නේ? පුරුද්දක් වශයෙන් ඔබ මේ වීඩියෝ එක නරඹනවා. අපි ප්‍රශ්නයක් අහනවා ඇයි ඔබ මේ වීඩියෝ එක නරඹන්නේ? එතකොට නරඹනවා කියන ක්‍රියාපදය හොයාගන්න ඕන watch. නරඹනවා කියන ක්‍රියාපදය හොයාගන්න ඕන watch. එතකොට ප්‍රශ්නය අහනවා why do you watch this video? Why do you watch this video? ඔබ මෙහිදී කළ යුතු වන්නේ ඔබට අවශ්‍ය අහන්න ඕන ප්‍රශ්නෙට අවශ්‍ය ක්‍රියාපදය සොයාගෙන do භාවිතා කරමින් ඇයි කියන ප්‍රශ්න පදය මුලට යොදා ගනිමින් ප්‍රශ්නය සැකසිය යුතුයි. ඇයි කියන ප්‍රශ්න පදය මුලට ගන්නවා why, ඊට පස්සේ do යොදනවා. අපි ඉස්සරහා කෙනාගෙන් හැමතිස්සෙම ප්‍රශ්නය නිසා why do you කියලා දාලා ඔබට අවශ්‍ය ක්‍රියාපදය සෙල්ලම් කරනවා නම් play, කනවා නම් eat, කියවනවා නම් read, නරඹනවා නම් watch, බලනවා නම් look. මෙන්න මෙවැනි ක්‍රියාපද පාවිච්චි කරමින් ඔබට පුළුවන් අදහස් වෙනස් කරමින් ඔබේ යාළුවගෙන් මෙහෙම කතා කරන්න, ඔබේ යාළුවගෙන් මෙවැනි ප්‍රශ්න අහන්න. දැන් ඔබට පුළුවන් හැමදාම කරන දෙයක් ගැන do දාලා ප්‍රශ්න හදනවා වගේම ඔබට පුළුවන් දැන් මොනවද කරමින් ඉන්නේ කියලා, දැන් මේ මොහොතේ මොනවද කරමින් ඉන්නේ කියලා මේ ප්‍රශ්න පද දාලා කතා කරන්න. මේ අවස්ථාවේ ඔයා මොනවද කරමින් ඉන්නේ? ඔබට මේ අවස්ථාවේදී මෙන්න මේ මම කියන දේ හොඳින් අහුවොත් ඔබ කරමින් මින් ක්‍රියාවක් ගැන කතා කරනවා. මේ වෙලාවේ ඔයා මොනවද කරමින් ඉන්නේ? මේ වෙලාවේ ඔයා මොනවද බලමින් ඉන්නේ? මේ වෙලාවේ ඔයා මොනවද හොදමින් ඉන්නේ? දැන් ක්‍රියාපදයේ හොඳට අහුවොත් ඔබට ඇහෙනවා මින් ක්‍රියාවක්. කරමින්, බලමින්, කමින්, දුවමින්, එමින් මින් ක්‍රියාවක් ඇහෙන සෑම විටකම ඔබ කළ යුතු වන්නේ ක්‍රියාපදයක ing ස්වරූපයෙන් කතා කිරීමයි. උදාහරණයක් විදිහට ගත්තොත්, උදාහරණ මම 5ක් ඔස්සේ කතා කරන්න. ඔබට කළ යුත්තේ මේවාට හොඳින් සවන් දීමෙන් ක්‍රියාපදය වෙනස් ආකාරවලින් විවිධ ක්‍රියාපද අරගෙන ඒ විවිධ ක්‍රියාපදවලට ing එකතු කිරීමෙන් ඔබේ කතාවට එකතු කර ගැනීමයි. දැන් කිව්වොත් උදාහරණ විදිහට මොනවද ඔයා කමින් ඉන්නේ? මොනවද ඔයා කමින් ඉන්නේ? අපිට කෙනෙක්ගෙන් අහන්න ඕන වුණොත් අපි ගන්න question පදය තමයි what කියන එක. මොකක්ද මොනවද what? මොකක්ද මොනවද what? මොනවද කමින් ඉන්නේ? What are you eating? What are you eating? දැන් ක්‍රියාපදය ing කරලා යොදන හැටි ඔබට මනාව පේනවා. ඇයි එසේ කරන්නේ? මේ මොහොතේදී මේ ක්‍රියාව මේ මොහොතේදී වෙන දෙයක්, මේ මොහොතේදී වෙනකොට අපි අහන්නේ කොහොමද? What are you eating? මොනවද ඔබ කමින් ඉන්නේ? මොනවද ඔබ කමින් ඉන්නේ? මොනවද ඔබ බලමින් ඉන්නේ? What are you watching? What are you watching? watch කියන ක්‍රියාපදය ing කළ යුතුයි. මේ මොහොතේ ඔබ මොනවද නරඹමින් ඉන්නේ? මොනවද නරඹමින් ඉන්නේ? What are you watching? මොනවද ඔයා කියවමින් ඉන්නේ? මොනවද ඔයා කියවමින් ඉන්නේ? ඔබට අහන්න ඕන වුණොත් ප්‍රශ්නයක් ඔබ භාවිතා කළ යුතුයි. මොකක්ද මොනවද කියන්න what? මොකක්ද මොනවද කියන්න what? මොනවද ඔයා කියවමින් ඉන්නේ? What are you reading? What are you reading? මොනවද ඔයා අඳිමින් ඉන්නේ? චිත්‍රයක් වගේ දෙයක් අඳිනකොට ළමයෙක්ගෙන් අහනවා ඔයා මොනවද අඳිමින් ඉන්නේ? What are you drawing? Draw කියන ක්‍රියාපදය ගන්නවා ing කරනවා what are you drawing? පුතා what are you drawing?
මොනවද ඔයා අඳිමින් ඉන්නේ? එතකොට අපිට කාගෙන් හරි අහන්න හිතුනොත් මොනවද ඔයා කල්පනා කරමින් ඉන්නේ? මොනවද ඔයා හිතමින් ඉන්නේ? What are you thinking of? මොකක් ගැනද ඔයා හිතමින් ඉන්නේ? What are you thinking of? think කියන ක්‍රියාපදය ගන්නවා ing කරනවා what are you thinking of? What are you thinking of? මොකක් ගැනද ඔබ හිතමින් ඉන්නේ? දැන් ඔබ කල යුතු වන්නේ අපි මේ මොහොත ගැන කතා කරනකොට ක්‍රියාපදය ing යොදනවනේ. ing යොදමින් ප්‍රශ්න අහනවා. අපි why කතා කළා ඇයි කියන්න? what කතා කළා මොකක්ද මොනවද කියන්න? මම මෙහිදී ඔබට ගන්නම් when කියලා. when when. කවද්ද කොයි වෙලාවේද? කවද්ද කොයි වෙලාවේද කියන තේරුම මේ ප්‍රශ්න පදයෙන් ඔබට ලබා දෙනවා. කොයි වෙලාවේද කියන්න at what time කියලා ගන්නත් පුළුවන්. මේ when එකුණොත් වෙන්නේ කවද්ද කොයි වෙලාවේද කියන තේරුම් දෙකම නිරූපණය වීමයි. ඔයා කවද්ද ලංකාවට ආවේ? දැන් මෙහිදී ඔබ මේ සිංහල පදය ගැන හොඳින් අහුවොත් ඔබට පේනවා කවද්ද ඔයා ලංකාවට ආවේ කියනකොට මුළු ප්‍රශ්නෙම ගොඩ නැගී යුත්තේ අපි අතීත ස්වරූපේනුයි. අතීත ස්වරූපයෙන් ප්‍රශ්නයක් අහනකොට ඔබ මතක තබා යුතු ගත යුතු කරුණ තමයි did මුලට ගැනීම. did මුලට ගැනීම. ඔයා කවද්ද ආවේ ලංකාවට ආපහු? නැත්නම් ඔයා කවද්ද ආවේ ලංකාවට නැවත? when did you come back to Sri Lanka? When did you come back to Sri Lanka? When did you come back to Sri Lanka? ඔයා කවද්ද ලංකාවට නැවත ආවේ? ඔයා කවද්ද මට කතා කළේ? When did you call me? When did you call me? ඔයා කොයි වෙලාවේද මේක පිරිසිදු කළේ? ඔයා කොයි වෙලාවේද මේක පිරිසිදු කළේ? When did you clean this? When did you clean this? ඔබට මේ වෙලාවේ පේනවා did දාලා තියෙන්නේ අතීත ප්‍රශ්නයක් අපි අහන හැම වෙලාවෙකම මේක කොයි වෙලාවේද කළේ? මේක කොයි වෙලාවේද නැරඹුවේ? මේ කොයි වෙලාවේද ඔයා ලංකාවට ආවේ? අතීත ප්‍රශ්නවලදී ඔබ කළ යුතු වන්නේ did දමමින් ක්‍රියාපදයේ පළවෙනි ස්වරූපය ක්‍රියාපදයක මූලික ස්වරූපය දැමීමයි. ඔයා කොයි වෙලාවේද මේක ලිව්වේ? When did you write this? When did you write this? When did you write this? ඔයා කවද්ද ඒක තැපැල් කළේ? When did you post it? ඔයා කවද්ද ඒක තැපැල් කළේ? When did you post it? එතකොට මේක එකපාරම කියන්න පුළුවන් ඔබ මූලිකව මේ දේවල් ප්‍රැක්ටිස් වුණාට පස්සේ කතාවේදී අපිට කෙනෙකු සමග කතා කිරීමේදී ඔබට මේ අදහස ශනිකව ඔබේ හිතට ගලාගෙන මනසට ගලාගෙන එන්න පුළුවන්. ඔබ කරන්න ඕන හොඳින් මේ දේවල් හොඳින් ප්‍රැක්ටිස් විය යුතුමයි. හොඳින් පුහුණු විය යුතුමයි. අනාගතයේ ප්‍රශ්නයක් අහනකොට ඔබ කරන්න ඕන will කියන එක මුලට ගන්න ඕන. අනාගතයේ මොනවා හරි ඔයා කවද්ද ඒක කරන්නේ? කවද්ද ඒක කරන්නේ? කවද්ද ඔයා රට යන්නේ? දැන් අනාගතයේනේ. මේ මොහොත ගැනත් නෙමෙයි. මේ මොහොතේ සිදුවන දේකුත් නෙමෙයි. එතකොට අතීතයේ සිදුවෙච්ච දෙයක් ගැනත් නෙමෙයි. මේ කතා කරන්නේ අනාගතේ. අනාගතයේදී ඔබ කළ යුතු වන්නේ will භාවිතා කරමින් ඔබ ප්‍රශ්න ඇසිය යුතුයි. ඔයා කවද්ද එන්නේ? කවද්ද එන්නේ? දැන් කවද්ද එන්නේ කිව්වහම ඔබ කවද්ද කොයි වෙලාවේද කියන ප්‍රශ්න පදය ගන්නවා when. කවද්ද එන්නේ? When will you come? When ඊට පස්සේ will යොදනවා when will you come? ඔබට අවශ්‍ය ක්‍රියාපදය ඔබට අවශ්‍ය විදිහට වෙනස් කරගන්න. කවද්ද ඔයා ඒක මිලට ගන්නෙ? When will you buy it? When will you buy it? When will you buy it? කවද්ද ඔයා අලුත් කාර්යයක් මිලට ගන්නෙ? අපි කෙනෙක්ගෙන් අහනවා කවද්ද ඔයා අලුත් කාර්යයක් මිලට ගන්නෙ? කවද්ද? When will you buy a new car? කවද්ද ඔයා අලුත් කාර්යයක් මිලට ගන්නෙ? When will you buy a new car? මෙහෙම හිමීට ප්‍රැක්ටිස් වෙලා
ඔයාට පුළුවන් වෙනවා ඊට පස්සේ වේගෙන් කතා කරන්න. පළමුව ඔබ කළ යුතු වන්නේ වචන හැදෙන හැටි අනිත් කෙනාට අයිඩියා එක මනසට දැනෙන විදිහට පුහුණු වෙලා ඊට පස්සේ ඔබට පුළුවන් වේගෙන් ප්‍රැක්ටිස් වෙන්න. වේගෙන් කතා කරන්න. එතකොට මේ වචන ඔබට ඔටෝමැටිකලි මේ වචන ඔබට ඔබේ මනසට එනවා. ඔබ කරන්න ඕන පළමුවම මේ කතාවට ප්‍රවේශ වෙන්න හිමීට මේ වචනවල වචන හරි මේ වචන වල පිළිවෙල මේ වචන පිළිවෙලට යොදන ආකාරය පිළිබඳව මනා පුහුණුවක් මේ වීඩියෝ බලමින් ලබා ගැනීමයි. දැන් ඔබට අහන්න ඕනේ වුණොත් ඇයි ඔයා මේක මිලට ගන්නෙ? ඇයි ඔයා මේක මිලට ගන්නෙ? ඇයි why? ඇයි මේක මිලට ගන්නෙ? Why will you buy it? Why will you buy it? ඒක මිලට ගන්න. මේක නම් this දානවා. ඒක නම් it දානවා. Why will you buy it? ඇයි ඔයා ඒක මිලට ගන්න? ඇයි ඔයා රට යන්නේ? Why will you go abroad? ඇයි ඔයා රට යන්නේ? Why will you go abroad? will දානවා. Why will you go abroad? ඇයි ඔයා රට යන්නේ? Why will you go abroad? Why will you go abroad? Why will you go abroad? ඇයි ඔයා මා වෙනුවෙන් බලා ඉන්නේ? Why will you wait for me? Why will you wait for me? Why will you wait for me? ඇයි ඔයා මා වෙනුවෙන් බලා ඉන්නේ? ඔබ මේ ප්‍රශ්න පද යොදමින් මගේ පසුගිය පාඩම් වලත් ප්‍රශ්න පද දීලා තියෙනවා. තවත් ප්‍රශ්න පද දීලා තියෙනවා. එතකොට ඒ පහුගිය වීඩියෝත් ඔයාලා නරඹන්න. ඒ නරඹලා මේ වීඩියෝ නරඹලා එදිනදා ජීවිතයේ චූටි දේවල් ප්‍රශ්නයක් අහනකොට මේවා අවබෝධයෙන් මේ ප්‍රශ්න පද දාලා අවබෝධයෙන් පොඩි ප්‍රශ්න කෙනෙක්ගෙන් අහන්න. පොඩි ප්‍රශ්න කෙනෙක්ගෙන් අහන්න. අහලා හිමීට ප්‍රැක්ටිස් වෙන්න. හිමීට ප්‍රැක්ටිස් වෙන්න. එතකොට ඔබට පුළුවන් ඒක නිතරම වීඩියෝ එක බලලා නිතරම චූටි දේවල් දාලා ප්‍රශ්න අහලා ඔබගේ දැනුම වැඩි කරගෙන ඔබට වේගයෙන් වචන හසුරවන්න. ඔබට පුළුවන් හිමීට ඊට පසුව වේගයෙන් වචන හසුරවන්න. ඉතින් අදත් මම හිතනවා ඔබ මේ වීඩියෝ එකෙන් බලලා යමක් අවබෝධ කරගනී කියලා. මම මේ වීඩියෝ එකනොත් සමුගන්නයි සූදානම්. මම නුරාජ් සමන්ත කුලතිලක නාමල්ගමුව ඉංග්‍රීසි with නුරාජ් සමගින් අපි අලුත් වීඩියෝ එකකින් ඊළඟ සැරේ ආයෙත් අලුත් දවසකින් මුණ ගැහෙමු. Have a nice day.